මේ මොනවද ඕනේ? මට රස්සාවක් ඕනේ මුදලාලි. තුක් විතරක් යකෝ. ඕක කියන්නද මස්ත බාල්දු කරන උදේ පාන්දර ආවේ? තොට පිස්සුද යකෝ? මං හිතුවා මේ මොකක් හරි බඩුවක් මූට්ටුවක් ගන්න ආවා කියලා. ආ ඔහොම පොඩ්ඩක් ඉන්න, අපටත් කවුරු හරි ඕන. හරි. මේ ඕන දෙයක් පුළුවන්ද? පුළුවන් මුදලාලි. ඕන වැඩක් දීලා බලන්නකෝ මුදලාලි. තල ගොළි ඉල්ලලා තල ගොළි නැත්තම් තල තෙල් හරි දෙනවනේ. යකෝ මීහරකෝ, බඩුවක් ඉල්ලුවම හරියට දීපන්. නැත්තම් තොට නෙවෙයි ගහන්නේ, ගහන්නේ මිනිස්සු මට. පඩිය කීයක් විතර දෙනවද? තමුසෙට 6 මාසයක් යනකම් 600 ගානේ දෙනවා. හරිද? ඊට පස්සේ 800 ගානේ වැඩි කරලා දෙන්නම්. එහෙනම් මං යන්නම්. 6 මාසයකට පස්සේ එන්නම් ආ. අනේ ඕන් ඕක අතෑරලා දාපන් සිරිපාල මලයෝ. උඹට තනියම වුණත් කඩේ වැඩ ටික කරගන්න පුළුවන්නේ.